හරි බං, ඉතින් මේ ලෝන් වුල්ෆ් එකක් තමයි ගහන්න ආවේ අද. මම මැච් එක දැම්මා, මේ වීඩියෝ එක දාන්න. ඉතින් ඔන්න ඔහොම අපි යමු ඉස්සරහට. ගහපන් ගහපන්. හෙඩ තියන්න යන්නේ, හෙඩ තියන්න. කොහොමද ඒ වගේ ප්‍රෑන්ක් කවුද දන්නේ මං භාගයක් ගහලා රෙකෝඩ් කරනවා. ඊට පස්සේ මට මතක් වුණා මේ YouTube එකට දාන්න කියලා. ඒක හින්දා මම එකපාරට රෙකෝඩ් ස්ක්‍රීන් කළේ. ගහනවා. මූ මේ පින්නක් ගිහිල්ලාද යකෝ? මට වාසිය වාසි වාසි 4යි 4යි බලමු. නෑ එච්චර දිනුවොත් ඉතින් බුයා තමයි. බලමු වාසි. ගන් එක තෝරමු. ගන් එක තෝරලා අපි සිලෙක්ට් කරමු. හරි, ඒ සෙට් එක දැම්මා. කමක් නෑ. බොටා දාන් ගහන්නේ මං ලෙවල් 21 ඉන්නේ. බොටා දාන් ගහන්නේ ෂුවර්ලු. මට ඉන්න හොඳ කිට් එකක් මං ඕක දාන් ගැහුවේ නෑ වීඩියෝ කරන්න ඕන හින්දා. ආ අර ඉන්නවා තමයි. ගහපන්. අපි කනවා. කන පාටක් තමයි තියෙන්නේ. කන පාටක් තියෙන්නේ. කන පාටක් අයියෝ කෑවනේ. ෂෙන් නෑ මුනේ. අපරාධ බං නෑ මුනේ. හතර ටිකයි හතර ටිකයි මැච් පොයින්ට් එක ගහගන්න බැහැ. නෑ නෑ බලමු බලමු මොකක් හරි බලමු. ගද ගහනවා අද ගහනවා මොන හරි ගහනවා. එකක් හරි දෙනවා, තව එකක් හරි දෙනවා. එකක් දුන්නා මට දුක නෑ බං, මං හතරක්ම ගහලා ඉන්නේ. තව එතකොට තව උන්ට තුනක්ම ගහන්න ඕනේ. තුන ගහන්න නෑ බං. අඩෝ. ඊ කන පාටක් බං තියෙන්නේ. කන පාටක් බං තියෙන්නේ. මොකද්ද කරන්නේ? අඩෝ කන පාටක් කොයි තියෙන්නේ බං? මොකද කරන්නේ? අඩෝ ෂිට් බං. කෙළියයි බං යන්නේ. දුන්නා දුන්නා දුන්නා. බලමු. දෙන්න නැවතලා යාළුවෝ මිනිහා එනවා. 40ක් ගියා, 40ක් ගියා, 40ක්. ආ බෝල් බෝල් ආ මාත් බෝල් ගන්නවා. ගහපන් ගහපන් ගහපන්. හතරට තුනයි බං. ගහන පාටක් බං, ගහන්න නැති පාටක් තියෙන්නේ. අඩෝ ගහපන් බං, අඩෝ කෙලි ගියොත්. ෂෝ බං, ෂෝ ෂෝ. දැන් නම් ගහනවා. අද නම් ගහනවා. හිටපන්කෝ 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 දැන් නම් ගහනවා. හිටපන්කෝ දැන් නම් ගහනවා. ඇද්ද ගියානේ. පලයන් යන්න බොටා. කිද්දුම. ඊයූ. ගියානේ බං. බොටානේ බං ඉතින්. එහෙනම් කොල්ලනේ අපි අදට ගිහින් එන්නම්. හොඳින් ඉන්න සබ්ස්ක්‍රයිබ් කරන්න.